ඉදිරි මැතිවරණයට ඉදිරිපත් වන්නේ අලියාගෙන්ද එසේත් නැත්නම් හංසයාගෙන්ද මේ ඒ ගැන අද ඇසුණු කතා. මම වගකීමෙන් කියනවා ඊළඟ මැතිවරණය සඳහා අපි තරඟ කරන්නේ සන්ධානයේ සහ නව සලකුණකින්. ඉතින් මේ තත්ත්වයක් තියෙන නිසා අපි තීන්දුව කරලා තියෙනවා අලියා සලකුණෙන් නැතුව වෙනත් සලකුණෙන් තරඟ ගන්න. ඒ බොහෝ දුරට හංසයා විය හැකියි නැත්නම් වෙනත් සලකුණක් විය හැකියි. මෙම සන්ධානයේට හිමි සලකුණක් තියෙනවා. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ. අපිට මේ සන්ධානයේ ලියාපදිංචි පක්ෂයක් විදිහට හිමි සලකුණක් තියෙනවා. අපි ඒ අලියා හංසයා නැත්නම් ඒ සලකුණෙන් අපිට හරි තරඟ කරන්න පුළුවන්. කෙසේ වෙතත් අපි බලාපොරොත්තු වෙනවා ජනතාවට හුරු සලකුණක් තමයි හංසයා. ඒ නිසා හංසයා සලකුණෙන් අපි තරඟ කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ පිළිබඳ නීතිමය ගැටලු සීතුවේ ප්‍රශ්නේ විසඳෙන්නේ පාර්ලිමේන්තු ඉස්සරහට පස්සේ. ඉස්සරහට වෙන්නේ අපි ඔක්කොම අත්වල බැඳගෙන එක පවුලක් වශයෙන් ඉදිරියට යනවා. ඉතින් මේක දකින්න සමහරවිට ආණ්ඩු පක්ෂ දැන් ඉන්න අකමැති, වෙනින් අය අකමැති. නමුත් ඒ අකමැත්ත තමයි අපි කැමැත්තක් කරගෙන යන්නේ. ඒකට අවස්ථාව දෙන්න අපි හදලා ගන්නවා. ඒක මෙතන අදාළ නැහැනේ. අපි ඔක්කොම එකට යනවායි කියලා කිව්වාම ඒ සාර්ථකත්වය අපි ගන්නවා. ඒක රනිල්, කරු, සජිත්වයි මමයි අපි කතා කරලා අපි ඒක ගන්න පුළුවන් හැම එකම අපේ එක්සත් ජාතික පාක්ෂිකයන් සහ පෙරමුණ ජයග්‍රහණය කරන්න අපි ලබා ගන්නවා. ඔක්කොම එක්ක ලකුණක් මේ වගේ අවස්ථාවක් නැහැ. ඕනේ නැහැනේ. කුණ නෙවෙයි මෙතන ඇත්තට වැදගත් වෙන්නේ. මේ සමගි ජනබල වේගයේ කවුද ඉන්නේ, කවුද නායකත්වය දෙන්නේ, ඒ නායකයා වටේ ඉන්නේ කවුද කියන එකයි. සමගිය මොන දේශපාලන පක්ෂයද මේ කාලේ තියෙන්නේ? දැන් පොහොට්ටුව බලන්න, ජනාධිපති ඉන්නවා, අගමැති ඉන්නවා, එතන සමගිය නැහැ කියලා තමයි අපට පේන්නේ. ජනාධිපති එක පැත්තට අදිනවා, අගමැති තව පැත්තකට අදිනවා. එතකොට සමගිය මම හිතන්නේ ඒ එතන තියෙන ප්‍රශ්නේ තරම් බැරෑරුන්නේ අපේ තියෙන ප්‍රශ්න. අපේ තියෙන්නේ පොඩි පරිපාලනමය ප්‍රශ්නයක්. එතුවට මාන්සිය ඇති මං හිතන්නේ. මෙමයිද එතුමාගේ අපිල්ල සිටින්නේ අයින් වෙන්න කියලා. එතුමා ගොඩක් කල් හිටියා. අපි කියන්නේ ගෞරවණීයව ඉවත් වෙන්න කියලා. සහයක් අපිල්ලන්නේ නැහැ. සහය දෙන්න ඕනේ අපි අලුත් නායකයෙක් පත් කරගෙන යන ගමනට එතුමා සහය දෙන්න ඕනේ. ඔබතුමාලාගේම පක්ෂයේ ඇතුලෙන් කියනවා මේ වෙනත් පක්ෂ වලින් ආපු පැරිසුට්කාරයන්ට එක්සත් ජාතික පක්ෂයේ තැන දුන්නා කියන ඒ කතාව ඇත්තද? ඔව්ද, අපි පැරිසුට්කාරයෝ තමයි. අපි හැබැයි පැරිසුට් වලින් ආවේ ඊට ඉස්සෙල්ලා රටට විශාල සේවයක් කරලා අවුරුදු 40ක් රට ජාතිය වෙනුවෙන් ආගම වෙනුවෙන් ලේ කඳුළු දහඩිය හදලා තමයි ආවේ. එක්සත් ජාතික පක්ෂයේ ඉන්නව අවුරුදු 40-50 හිටපු අයත් පක්ෂයේ කකා පක්ෂයෙන් ජීවත් වෙච්ච අය. ඉතින් ඒක හන්දා ඒගොල්ලෝ පැරිසුට්කාරයෝ කියලා අපටත් කියනවා නම් ඉතින් සමහර පැරෂුට්කාරයෝ ඉන්නවා රටට විශාල සේවයක් කරන්න පුළුවන් අය. රාජපක්ෂවරුන් මෛත්‍රීපාල සිරිසේන මහත්තයලා හදලා තියෙන නිර්වත් සන්ධානය වගේ සන්ධානයක් නෙවෙයි, රෙදි අඳගත්ත වැදගත් මහත්තුරුන්ගේ සන්ධානයක් තමයි අපි හදලා තියෙන්නේ සමගි ජන බල වේගය නමින්. දැන් මේකේ ලකුණත් එක්ක ඔට්ටු වෙනවා. ලකුණ ගැන අපිට ප්‍රශ්නයක් නැහැ. රාධාකෘෂ්ණන් මන්ත්‍රීතුමා කතා කරනවා අපිට ලකුණ පිළිබඳව ප්‍රශ්නයක් නැහැ. මනෝ ගණේෂන් වගේ වෙනත් දේශපාලකින් කියනවා අපිට ලකුණ පිළිබඳව ප්‍රශ්නයක් නැහැ, අපේ සහයෝගය ජාතික සමගි ජන බලවේගය වෙතට පමණයි කියලා කියනවා. ඒ නිසා මේ රටේ රෙදි අඳගත් වැදගත් දේශපාලකින් සියලුම දෙනාගේ සහයෝගය ජාතික සමගි ජන බලවේගය සමග පමණයි කියන කාරණේ අපි මේ අවස්ථාවේදී කියනවා.